අදත් සෙට් ලයින් එක මචං පැන්තලා ගේමින් YouTube channel එකත් එක්ක ඉතින් thumbnail එක තිබ්බ විදිහම හෙට එන්න තියෙන බූයා පාස් එක ඉතින් බලාගමු. එන සෙට් එක ෆීමේල් බන්ඩල් මේල් බන්ඩල් ටික බලාගමු. එහෙනම් මේ හැමෝම ලයික් පාරක් දාලා ෂෙයා පාරක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා පාරක් දාමු යාළුවනේ. මේ බලමු එහෙනම් හෙට එන්න තියෙන බූයා පාස් එක බොයිස්. ගැම්මට මේ පැත්තේ ඉතින් ෆීමේල් බන්ඩල් එක තියෙනවා, මේ විදිහට ඇවිල්ලා තියෙනවා. මාරම ලුක් එකක් තියෙනවා මචං. අර ඇපල් පොඩ ඇපල් එක අර ඇපල් පළතුරු විදිහට පොඩ හදලා තින්නේ ඈ. ඉතින් ඇපල් වගේ එකක් හදලා තියෙන ඇපල් පළතුරු සීන් එකට හදපු කිට් එකක් ඈ. මේ පැත්තේ වින්චෙස්ටර් එකට ගන් ස්කින් එකක් තියෙනවා. ඒකත් ඉතින් ගැම්මටම රේන්ජ් ඩබල් රීලෝඩ් ස්පීඩ් එක ඉතින් ඇබිලිටි එහෙම සුපිරි ගන් ස්කින් එකක් බං. ඉතින් ඇපල් සීන් එකට තමයි හදලා තියෙන්නේ මේ පාර ගන් ස්කින් එක. මේ තව මේ සන්ග්ලාස් දෙකක් හම්බ වෙනවා මචං මේ විදියට. ඒක සුපිරි නෑ ගැම්මක් තියෙනවා මචං ඒ පැත්තෙන් ඔය බලන් යද්දි. තව මෙහෙට යද්දි වෙහිකල් ස්කින් එක වෙන්නවා මේ විදියට කොළ පාටින්. සුපිරි ඒකත් අවුලක් නෑ. මේ පාර එක නම් වාසියක් කරලා තියෙනවා බූයා පාස් එක. කොළ පාටට මේ ඇපල් එහෙම ඇඳලා සුපිරියක් එහෙම කරලා තියෙනවා ගැම්මටම. ඉස්සරහට යද්දි තව තියෙනවා ලූට් බොක්ස් එකක්. අම්මට ඉතින් ඒක මාරම ගතියක් තියෙනවා. ඉතින් බලුත් දාලා එහෙම හදලා තියෙනවා මේ පැත්තෙන් ගැම්මට ලූට් බොක්ස් එක. කොළ පාට ඇපොළු රතු පාට ඇපොළු කවල් මේ තමයි හදලා තියෙන්නේ. ඒක නම් සුපිරියක් ඈ. ඒක සුපිරි. තව මේ පැත්තෙන් ග්‍රැනේඩ් ස්කින් එකක් දාලා වෙන්න මේ පැත්තෙන් ඇපල් ගෙඩියක් එන්නේ. ඇපල් පළුවක් ඉතින් එන්නේ ග්‍රැනේඩ් ස්කින් එක සුපිරිම ස්කින් එක. තව මෙහෙට යද්දි බැනර් එකක් හම්බ වෙනවා, ඇපල් බැනර් එක. ලෙවල් 50 ගැහුවට පස්සේ පර්මනන්ට්ම හම්බ වෙනවා වින්චෙස්ටර් ගන් ස්කින් එකට. ගන් ස්කින් එක. තව බොයිස් ලෙවල් 60ට ගැහුවාම අර පිහියට, අර ඩැගර් කියන අර පිහියට හම්බ වෙනවා ගන් ස්කින් එක සුපිරිය. පොඩි කොළ පාට ගතිය ඩිසයින් කරලා දෙන සුපිරිය මාරම ගැම්ම ඒක. මේ පැත්තේ ලෙවල් 70ට ගියාම බෑක් පැක් එක සහ බෑක් පැක් දෙකක් හම්බ වෙනවා මේ පාර සුපිරියක් කරලා තියෙනවා. ටොප් අප් කරන අයටත් මේ බූයා පාස් එක දාන අයට යටින් තව බෑක් එකක් හම්බ වෙනවා. උඩින් අයට වෙනම බෑග් එකක් හම්බ වෙනවා. ඉතින් සුපිරි ගැම්මටම සුපිරියක් කරලා දෙනවා. ඉතින් මේ පාර බූයා පාස් එක නම් ලෙවල් 80ට ගියාම ස්කයි බෝඩ් එකක් හම්බ වෙනවා. ඉතින් ගැම්මටම ඉතින් ඒක සුපිරි නිකන් ඇපල් පළුවක් කපලා නිකන් හැන්දක් ගහලා වගේ සීන් එකක් තියෙන. ඉතින් මාරම ගැම්මක් තියෙනවා ඒකත්. ඉතින් සුපිරියක් අම්මට සිරි. ලෙවල් 90ට ගියාට පස්සේ සුපිරි වෝල් ස්කින් එකක් ලැබෙනවා. ඇපල් පළු කපලා වගේ තියෙන්නේ. ඇපල් නිකන් අර ඇපල් පොත්ත කපලා වගේ හදලා තියෙන එක සුපිරි මාරම ගතියක් තියෙනවා. ඉතින් ඒක නම් සුපිරියක් ඈ. ඒක නම් ටොප් අප් කරන අයට සුපිරියම මේ වාර බූයා පාස්. ලෙවල් 100ට වෙන ඉතින් මේල් බන්ඩල් එක හම්බ වෙනවා නෑ. ඇපල් තොප්පියක් තියෙනවා මේ පැත්තෙන්. ආඩ ඒක නම් සුපිරි ඈ. තව සන්ග්ලාස් දෙකක් හම්බ වෙනවා බන්ඩල් එකටත් ඈ. ඒකත් ලයින් සපත් දෙකකුයි එක පොඩි කලිසමෙත් පොඩි ලයින් එකක් තියෙනවා යාර. පොඩි තියෙනවා පොඩි ගැම්මක් ඈ. කමිසෙත් ඒ ලෙවල් 100 ටොප් අප් කරා හොඳයි. ඉතින් මේ මේල් බන්ඩල් එක ගන්න පුළුවන්. මේක ගැමන බූයා පාස් එක මෙතනින් හාරසිය නෑ තුන්සිය අනූනමයට දාගන්න පුළුවන්. අර ප්‍රීමියම් එක ලෙවල් 50ක් එක්ක 899ට දාගන්න පුළුවන්. ඉතින් ගැම්මට ඉතින් මේ පාර සුපිරියක් කරලා තියෙනවා බූයා පාස් එක. ඉතින් හෙට එනවා, හෙට හැමෝම ගන්න ඉතින්. එහෙනම් යනවා ඉතින් ගිහින් හැමෝම ලයික් පාරක් දාලා ෂෙයා පාරක් දාලා ගැම්මට සබ් පාරක් දෙන්න එහෙනම් ගොල්ලෝ. එහෙනම් බයි.